දැන් වෙලාව හරියටම 11:55යි. අප ගාවට විනාඩි 5ක් තියෙනවා. හරිද? මොකද අපි නිදියන්නේ නැත්තේ? නිදියන්නේ නැත්තේ ඇයි? ඒ දැන් නිදිමතයි කියලා කිව්වනේ. අද උදේ ඉඳලා අපි මොනවද කරේ අම්මේ? උදේ ඉඳලා අපි මොනවද කරේ? දැන් මොනවද කරන්නේ මං? දැන් පොඩ්ඩක්. හරිද? ඇවිදින්න අමාරුයි. අද උදේ බිරියානි වුණා. දැන් ළමයි පේනව නේද? දැන් මේ හෙට උදේ පාන්දර 6 වෙදි යන්න තියෙන වටලප්පන් ඕඩර් ටික. මෙහෙමයි. අසනීපයි කියලා එන ඕඩර් නොකර ඉන්නත් බෑ. මොකද මනුස්සයෙක් ඕඩර් ගන්න පට්ට කට්ටක් කනවා. එතකොට මේ ආපු ඕඩර් පිට ගියාම ආයි එන්නෙත් නැති වෙනවා. ඉතින් අමාරුකම් පැත්තක තියලා හරි හිමීට හිමීට කරගන්න එපායැ. දන්නවද උදේ 6 ඉඳලා තාම මේ පොඩ්ඩක්වත් නිදි නෑ. ඒ කියන්නේ බිරියානි හදලා ඉවර වෙලා ඒ ටික යවලා ඊට පස්සේ ආපහු හිමීට හිමීට ගේ අස් කරලා ඔක්කොම කරලා ඉවර වුණාන් පස්සේ ආයේ දැන් වටලප්පන්. තමයි ජීවිතේ. පොඩ්ඩක් කට්ට කන්න ඕනේ ජීවිතේ දිනන්න. ඔයාලට පේනව නේ මගේ වටලප්පන් වල මේ හිල් හිල් වලට වඩා තියෙන ඉරි තෙල්ල. මෙහෙම තමයි වටලප්පන් එන්න ඕනේ පේනවනේ. එහෙනම් ඉතින් ඔයාලටත් ආසයි නම් ඕඩර් එකක් දාන්න හොඳේ. ලංකාව පුරා අපි ඩෙලිවරි කරනවා. එහෙනම් ටන් ටනා. එහෙනම් ඔයාලා හැමෝටම සුබ රාත්‍රියක්. ගොඩාක් ස්තුතියි. මාව විශ්වාස කරලා මට ඕඩර් ලබා දෙන හැමෝටම, ඒ හැමෝටම ආදරේ ආදරේ ආදරේ. ඒ වගේම ගොඩක් ස්තුතියි. එහෙනම් ගිහින් එන්නම්.